මම ධනංජය සිරිවර්ධන ලංකා බැංකු සේවක සංගමයේ ලංකා බැංකුවේ ශාඛාවේ ලේකම්. අද අපි මේ මාධ්‍ය සාකච්ඡාව කැඳවලා කතා කරන්න බලාපොරොත්තු වුණේ පසුගියදා රාජ්‍ය බැංකු දෙක විශේෂයෙන්ම ලංකා බැංකුව මහජන බැංකුව තුල බරපතල අර්බුදයක් නිර්මාණය කරමින් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් 2023/5/13 මාර්ගෝපදේශයක් නිකුත් කරනවා ලංකා බැංකුවට. ඒ වගේම මේක මහජන බැංකුවට නිකුත් කරලා තියෙනවා. නිකුත් කරලා කියනවා ශ්‍රී ලංකා ඛනිජ තෙල් සංස්ථාව විසින් ගෙවන්න තියෙන ණය මුදල, ඒ ණය මුදලට අදාළ ලැබිය යුතු පොලිය ලංකා බැංකුව ගත්තොත් ලංකා බැංකුව විදිහට ශ්‍රී ලංකා ඛනිජ තෙල් සංස්ථාවට ලබලා දීලා තියෙන ණය වලට ලැබිය යුතු පොලිය ලෙස වෙන් කරන මුදල ලැබීමක් විදියට ගණන් ගන්නේ නැතුව, ලාභයක් විදියට ගිනුම් තබන්නේ නැතුව මේක නොලැබෙන ගෙවීමක් විදියට වෙන් කිරීම කරන්න කියලා මාර්ගෝ උපදේශයක් ලබා දෙනවා ශ්‍රී ලංකා මහ බැංකුව විදියට ලිඛිතව 2023/5/13 ලංකා බැංකුවට ලබලා දෙලා තියෙනවා ලිඛිතව. මේකත් එක්ක බැංකුව යම් අර්බුදයකට මුහුණ දෙනවා. මොකද බැංකුව ණය දීලා තියෙන්නේ මේ රටේ මහජනතාවගේ මුදල් වලින්. ඒ රටේ මහජනතාවගේ මුදලින් ලබලා දුන්න ණය මුදලක්, විශේෂයෙන්ම රාජ්‍ය ව්‍යවසායකට රාජ්‍ය ආයතනයකට ලබලා දීලා තියෙන ණය මුදලක්. ඒක අය වෙන්නේ නැත්තම් එතනින් එහාට බරපතල ගැටලුවකට බැංකු මුහුණ දෙනවා. මොකද මේක අද ඛනිජ තෙල් සංස්ථාවෙන් පටන් අරගෙන කොතනින් නිමා වෙයිද කියන එක කියන්න බෑ. ඔබ දන්නවා පසුගිය වසර කීපය තුළ, වසර දෙකකට කලින් මේ රටේ දැවැන්ත පෝලිම්, ඒ වගේම තෙල් මේ රටට ඉන්ධන ගේන්න බැරුව, ගෑස් ටික ගේන්න බැරුව, ඖෂධ ටික ගේන්න බැරුව මේ රටේ මහා අර්බුදයක් ඇති වුණා. ඒ අවස්ථාවේදී මේ රටේ රාජ්‍ය බැංකු විදියට මහජන බැංකුවත් ලංකා බැංකුවත් විශාල දායකත්වයක් ලබා දුන්නා මේ රටට සාමාන්‍ය පරිදි ක්‍රියා කරන්න පුළුවන් අවස්ථාව ලබා දෙන්න. ඒ අනුව විකනකාධිපතිතුමාගේ වාර්තාවේ 2022/12/31 විකනකාධිපතිතුමා ප්‍රසිද්ධ කරලා තියෙන වාර්තාවේ පැහැදිලිව තියෙනවා ලංකා බැංකුවට ඛනිජ තෙල් සංස්ථාව විසින් ඒ වෙන විට අයවිය යුතු හිඟ ණය මුදල රුපියල් මිලියන 5,75,000ක්, ඒ කියන්නේ බිලියන 575කට ආසන්න මුදලක් ශ්‍රී ලංකා ඛනිජ තෙල් සංස්ථාව ලංකා බැංකුවට ගෙවිය යුතුව තිබෙනවා. ආණ්ඩුව මොකද කරන්නේ? මේ මුදල, මේ ණය මුදල ඛනිජ තෙල් සංස්ථාවෙන් ආණ්ඩුව පවර ගන්නවා, ශ්‍රී ලංකා භාණ්ඩාගාරයට පවර ගන්නවා කියලා එකඟත්වයක් ඇති කරගෙන, එතනින් එහාට මේ ණය මුදල ඉතාමත්ම හොඳින් ඛනිජ සංස්ථාව විසින් බැංකුවට ගෙවාගෙන ගියා. ඒ ගෙවාගෙන ගියේ මේ රටේ ජනතාවට ඉහළ මිල ඉහළ දැමීමක් කරලා, විශාල මිල ඉහළ දැමීමක් කරලා ඒකෙන් උපයන ලාභයකින්. ඒ වගේම ආණ්ඩුව විසින් විකුණන ලද ඉන්ධන ලීටරයකට රුපියල් 50ක බද්දක් අය කරා. ඒ බද්දෙන් ඛනිජ සංස්ථාව ලබා ගන්නා ලාභේනුත් මේ ණය මුදල ගෙවාගෙන යද්දි බලහත්කාරයෙන් ඒක ආණ්ඩුව විසින් පවරගන්න ආණ්ඩුව තීරණයක් ගන්නවා. මේක රජයේ කිසිම බැංකුවක් ඉල්ලීමක් කරලා නැහැ. භාණ්ඩාගාරයට අයවැයමකින් බිලියන 450ක මුදලක් වෙන් කරන්න කියලා කිසිම බැංකුවක් ඉල්ලීමක් කරලා නැහැ. මොකද බැංකුවලට එහෙම ප්‍රාග්ධනය පිළිබඳ කිසිම ගැටලුවක් තිබ්බේ නැහැ පසුගිය කාල වකවානුව තුල. ඒ කියන්නේ ආණ්ඩුව හිතාමතාම මේ ඛනිජ සංස්ථාව, ඒ වගේම අනිකුත් රාජ්‍ය ව්‍යවසායන්ගෙන් අයවීතු ණය කපා හැරලා බැංකු පාඩු ලබන තත්ත්වයට පත් කරලා, ඒ පාඩු ලබන බැංකු ගොඩ ගැනීම සඳහා රජයේ විසින් අරමුදල් සපයනවා කියන ප්‍රකාශයක් නිකුත් කරලා මේ බැංකු පුද්ගලිකකරණය කිරීමේ වැඩපිළිවෙලකට මුල පුරන්න කරපු කටයුත්තක් විදිහට තමයි අපි මේක දකින්නේ. ඒ නිසා මේක තුලින් බරපතල අර්බුදයක් මේ රටේ ජනතාව මුහුණ දීලා තියෙනවා. ඉන්ධන මිල වැඩි කරලා තියෙනවා. ඒකෙන් ජනතාව විශාල බැටකෑමකට ලක් වෙලා තිබෙනවා. ඒ වගේම රාජ්‍ය බැංකු වලින් ණය ලබා දීමේදී භාවිතා කරන්නේ මේ රටේ මහජනතාවගේ මුදල්. ඒකට රටේ ජනතාව දායක වෙලා තිබෙනවා. ඒ වගේම අනිත් අතට මේ බිලියන 450 බැංකුවවත් ඉල්ලපු නැති, බැංකුවට අත්‍යවශ්‍ය නොවන බිලියන 450ක් රජයේ විසින් වෙන් කිරීම තුළ මේ රටේ 2024 වර්ෂය සඳහා අයවැය හිඟය 7.3% ජාතික නිෂ්පාදනයෙන් ප්‍රතිශතයක් වශයෙන් 7.3% තිබ්බ
අයවැය හිඟය මේ බිලියන 450 වෙන් කිරීම නිසා 9.1 දක්වා ඉහළ ගිහින් තියෙනවා. ඒ අයවැගේ අයවැය හිඟය පියවීමටත් මේ රටේ ජනතාව තමා වන්දි ගෙවන්නේ. ඒකට මේ රටේ ජනතාවගෙන් බදු අය කරනවා, වෘත්තිකයන්ගෙන් බදු අය කරනවා, වක්‍ර බදු අය කරනවා, ඍජු බදු අය කරනවා. මේ ආකාරයට අනවශ්‍ය වියදම් වලට පවා රජයේ විසින් වෙන් කිරීම කරලා ඔවුන්ගේ වෙනම තියෙන යටි අරමුණු සාක්ෂාත් කරගන්න අරමුදල් වෙන් කරලා ඒකේ බරත් මේ රටේ ජනතාවට පටවලා තියෙනවා. ඒ නිසා අපි පැහැදිලිව කියනවා මේ ආකාරයට අනවශ්‍ය අත්තනමෝතික තීන්දුව තීරණ තුලින් මේ රටේ ජනතාවට පැටවෙන බරට එරෙහිව ලංකා බැංකු සේවක සංගමයේ විදිහට මේ තීන්දුව තීරණ ගන්න නිලධාරීන්ට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගන්න ඉදිරියේදී කටයුතු කරනවා. ඒ නිසා අපි පැහැදිලිව කියා සිටිනවා, අපි දන්නවා මේ වන විටත් බැංකුවල ඒකගත්වය පළ කරලා නැහැ. මේ ක්‍රියාදාමය සඳහා බැංකුවේ ඒකගත්වය පළ කරන්න හිතාගෙන ඉන්නවා නම් බැංකුවේ නිලධාරීන්ටත් අපි කියනවා වහාම ඒකෙන් අත් මිදෙන්න. මොකද ඊට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග අපි ගන්න සූදානම් මේ රටේ ජනතාව විදිහට මෙවැනි අත්නොමතික තීන්දුව තීරණ ලබා ගැනීම සම්බන්ධව, ඒ වගේම මේවට මැදිහත් වුණු ශ්‍රී ලංකා මහ බැංකුවේ නිලධාරීන්, එහෙම නැත්නම් රාජ්‍ය නිලධාරීන්ටත් එරෙහිව අපි තීන්දුව තීරණ ගන්න සූදානම්. මොකද මේ රටේ ජනතාවගේ බදු මුදල් එක්ක තමයි මේ අය මේ සෙල්ලම් කරන්නේ. ඒ නිසා අපි කියනවා මේ පිළිබඳව සාකච්ඡා කරන්න සංගමයක් විදිහට අපිට යෝජනා තියෙනවා, සංගමයක් විදිහට අපිට වැඩපිළිවෙළක් තියෙනවා. අපි සූදානම් ඒවා පිළිබඳ සාකච්ඡා කරලා සම්මුතියකට අනුව මේ අවශ්‍ය ප්‍රතිසංස්කරණ කටයුතු වලට මැදිහත් වෙන්න. එහෙම නැතුව මේ යටි අරමුණු හිතේ තියාගෙන වෙන වෙන සෙල්ලම් දාන්න එපා කියන එක අපි පැහැදිලිව මේ රටේ පාලකයින්ටත් මේ ආයතනවල පාලකයින්ටත් අපි කියා සිටිනවා. බොහොම ස්තුතියි.